25 අය දැන් විභාග ලියන තව සති 3කින් විතරනේ. දැන් රත් වෙලා ඉන්නේ 25 ළමයි කොහොමත්. හරි. මේ එක දිගට කතා කරනවා. මේ වෙලාවේ අපිට කියලා වන්ති කරගන්න අන්තිම මොහොතේ මේ සති 3ට සති 2කට මොනවා හරි පේපර්ස් ටික මොනවා හරි කරගන්න. එහෙම කියලා අලුතෙන් ළමයි කතා කරනවා. හරි. එහෙම තමයි වෙලා තියෙන්නේ. එතකොට අපි මතක් වෙන්නේ එහෙම වුණාම තමයි. එතකොට පන්ති ගිහිල්ලා අවුරුද්දක් විතර අන්තිම මාසයේ දෙකට තමයි අපි මතක් වෙන්නේ. හරි. කොහොම හරි මේ ඒ හින්දා එහෙම වෙන්නව නැති වෙන්න තමයි ඔයගොල්ලන්ට මේ හරියට වැටි කරන් ගිහිල්ලා තියෙන්නේ. හරි. වැඩ පිළිවෙලක් අපි හදාගෙන පළවෙනි දවසේ ඉඳන්ම ලස්සනට කරන් ආවා. මගේ එක්සෑම් තිබ්බා. හරි. කවිෂ දන්නේ නැහැ නේද? මගේ ෆයිනල් එක්සෑම් එක තිබ්බා පහුගිය මාස දෙක ඇතුළත ලොකු ස්ට්‍රෙස් එකක් එක්ක විභාගය වරුනේ. මේ ඉතින් ඒකත් එක්ක මේගොල්ලන්ට පොඩ්ඩක් කැපකිරීම කරන්න වුණා. විශේෂයෙන් 25 ළමයි මේ පල්ලි 25 ළමයි ඒගොල්ලන්ට සිලබස් කවර් කරලා 25 ළමයින්ට ෆුල් පේපර්ස්ම අපි දැන් අද ඒගොල්ලෝ ලියනවා 18 වෙනි පේපර් එක. හරි 19 සහ 20 පේපර් එකත් ඒ කියන්නේ පේපර්ස් තව දෙකකුත් ලියවලා තමයි ඒගොල්ලෝ කොහොමද ඒත් යවන්නේ. ෆුල් පේපර්ස් නේ. කියන්නේ 13 third term papers සහ මේ කියන්නේ මොඩල් පේපර්ස්. පළාත් වලින් හදලා තියෙනවා පේපර්ස් ළමයින්ට. ඉස්කෝල වලින් හදලා තියෙනවා නේ. මේ පේපර්ස් ඔක්කොම කරලා 25 ළමයි විභාගෙට ලැබෙනවා. ඉතින් ඕගොල්ලොත් එහෙම තමයි. ඕගොල්ලන්ට මම කියවනේ මගේ බලාපොරොත්තු තියෙන්නේ ෆුල් පේපර්ස්ම විතරක් 25ක් කරලා යවන්න තමයි මගේ බලාපොරොත්තු තියෙන්නේ 26 ළමයින්ට. හරි. මොකද අපිට රෑන්ක් එකක් ඕනේ 26යි. හරි 26 ළමයින්ගෙන් ඒ හින්දා වැඩ කරන්න නේ. අයිලන්ඩ් රෑන්ක්ස් දිස්ත්‍රික් රෑන්ක් වල එක එක දිස්ත්‍රික් වල ළමයි ඉන්නවනේ කොහොම. ඒ හින්දා. හරි. හරි එතකොට මේ අපි එනම් 13 වසර පටන් ගමු. හින්දා මේ දැන් 12 වසරේ වෙච්ච දේවල් මේ අමතක කරන්න කියන්නේ මට ආරම්භ කරගන්න බැරි වුණා, වැඩ කරගන්න බැරි වුණා කියන දේවල් අමතක කරලා දැන් ඉඳන් හරියට වැඩ පටන් ගන්න. දැන් ඉඳන් ප්ලෑන් එකක් හදාගන්න. හේෂත් එන්න. කියන්නේ බයෝ කියන සබ්ජෙක්ට් එක විතර නෙමෙයි සබ්ජෙක්ට්ස් තුනටම. හරි. එතකොට මේ කියන්නේ හිතයි දෙන්නේ නෙමෙයි අනේ මට දැන් කරගන්න බැරි වුණා 12 වසර අවුරුද්දම ඉවරයි දැන් මගේ ජීවිතෙන් එහෙම කියලා හිතාගන්න. තව අවුරුද්දක් තියෙනවා ඔයගොල්ලන්ට. ඒ මිස් වෙච්ච දේවලුත් අල්ලගන්න. කියලා මතක තියාගන්න. හරි. මම ඔයගොල්ලෝ මගේ වාර විභාගේ මේ වල සටහනකුත් මම පෙන්නන්න. කොහොමද තියෙනවද දැන් බඩු වෙන්න. අපේ තියෙන මේ රෙකෝඩ් බුක්ස් ටික තමයි මේ තියෙන්නේ. හරි. ඔයගොල්ලෝ දැකලා ඇති මේ බිල්ඩින් එක. මේකෙන් තමයි ආනන්ද නිකන් කෙලින් ලාන්ජ් එක. මම දන්න තරමින් ලංකාවේ එකම එක ඉස්කෝලේ තියෙන්නේ මේ ඉස්කෝලේ නම ගාපු නැති. දන්නවද මොකද ඒ ඉස්කෝලේ? තව තියෙනවද දන්නේ නැහැ. මම දන්න තරමින් ප්‍රධාන පාසල් වලින් එකයි තියෙන්නේ. ඒක තමයි අපේ ඉස්කෝලේ. හරි. ඒතර අපේ ඉස්කෝලේ අඳුර ගන්න පුළුවන් ඈතින් තමයි මෙන්න මේ බිල්ඩින් එක ඇතර තියෙන හින්දා. හරි. මේක තමයි අපේ මේ පන්සල කියලා කියන්නේ මේකට. මේ 6 වසරේ ඉඳන්ම තියෙන රෙකෝඩ් බුක්ස් මගේ. 6 වසරේ ඉන්න හරි. හරි. හරි 6 වසරේ ඉඳන්ම මම ශිෂ්‍යත් වෙන්න කියන්නේ. එතකොට මම 13 වසරේ ඉන්නකොට මේ 12 13 රෙකෝඩ් එක මේ කාලේ මම හරි. හරි. එතකොට මේ ඔකට පෙන්නන්න ඕනේ අපි බලමු. ඔයගොල්ලෝ මොටිවේට් කරන්න තියෙන පෙන්නන්න බලමු. අපේ මේ 12 පළවෙනි වාරේ පෙර 12 වසරේ මම පළවෙනි වාර සහ දෙවෙනි වාර තුන්වෙනි වාර ලකුණු. ඔකට පේනවා ඇති කියලා මම හිතනවා. මට පේන්නේ නැහැ මාව. හරි පේනවනේ. කොහොමද මේක ගන්න යා? මේ පැත්තට කරන්නේ මේ පැත්තට. හරිද? පැත්ත මාරු වෙලාද පේන්නේ ඔයගොල්ලන්ට? නිකන් කමන්නේ මම බලා ගන්න. මගේ ජීවිත විද්‍යාවට පළවෙනි වාරේ දීප ළමුන් ටික පේනවනේ 39යි. එහෙනම් මම අද ජීවිත විද්‍යාව උගන්වනවා. හරි? ඊට පස්සේ රසායන විද්‍යාවට මගේ ලකුණු පළවෙනි වාරේ 60. ඒ කියන්නේ මම 39ක් ගත්තේ වැඩිම ලකුණු තියෙනවා 86ක් හොඳේ. සහ මේ රසායන විද්‍යාවට මම 67ක් ගන්නවා. භෞතික විද්‍යාවේ මගේ ලකුණු ටික. හරි? එතකොට මේ මම පන්තියේ කී වෙනියද පළවෙනි වාරේ? පළවෙනි වාරේ මම 24 වෙනියා පන්තියේ. හරි? ඊට පස්සේ හැබැයි මම 13 වසරට එනකොට දැන් 13 වසර ලකුණු ටික 13 වසරේ තුන්වෙනි වාරේ තියෙනතොර මේ පැත්තේ. ඒකට පේනවා ඇති. 13 වසරේ තුන්වෙනි වාරේ මගේ ලකුණු තියෙනවා මේ බයෝ වලට 69ක්. රසායන විද්‍යාවට 64ක් තියෙනවා. භෞතික විද්‍යාවට 58ක් තියෙනවා. ඒතර මේ පන්ති වැඩිම ලකුණු 78 79 77 වම තියෙන්නේ. එතකොට ඒ පාර මම පන්තියේ කී වෙනියද? පන්තියේ 5 වෙනියා. හරි? එතකොට මේ මම ඔයගොල්ලෝ කියන්නේ ඒකයි. දැන් ඔගේ තව අතරමැද තියෙනවා දැන් 13 වසරේ දෙවෙනි වාරේ මම 13 වෙනියා. හරි? එතකොට එහෙම තමයි මම ඉස්සරහට ආවේ. මම ඔයගොල්ලන්ට පන්ති තැන් තැන් වලින් මම කියනවා මම වැඩ කරපු විදිය ගැන. හරි? එතකොට මේ දේවල් ඔළුවේ තියාගන්න. එතකොට අසාමාන්‍ය මිනිස්සු නෙමෙයි මෙඩිසින් යන්නේ හොඳේ. මේ සාමාන්‍ය මිනිස්සු ටිකක් යන්නේ මෙඩිසින්. කොහොම හරි දැන් මට කියන්න ඕනේ අර ඔයගොල්ලෝ මතක නම් මේ 12 වසර පන්ති පළවෙනියා කියන එක්කෙනා දැන් මේ වෙනකොට මෙඩිකල් ෆැකල්ටි එක නෙමෙයි ඉන්නේ. මම ඒක විතරක් කියන්න. හැබැයි කැම්පස් ගියා. කැම්පස් යන්න පුළුවන් ඉන්නේ බැලුවා. මේ මෙඩිකල් ෆැකල්ටි එක නෙමෙයි ඉන්නේ. 12 වසරේ පළවෙනි වාරේ පළවෙනියා. හරි? 13 වසරේ අපේ පන්තියේ පළවෙනියා අන්තිම වාරේ පළවෙනියා තමයි ලංකාවේම තුන්වෙනියා වුනේ. හරි එයාගේ ලකුණු තමයි 70 ගණන් තිබ්බේ. එයාගෙත් 70 ගණන් තමයි ආනන්දේ වාර විභාගෙට තියෙන ලකුණු. තේරෙනවනේ? හැබැයි ලංකාවේ මෙයා තුන්වෙනියා. දැන් මගෙත් ඒතර තුන්වෙනි වාරේ 13 තුන්වෙනි වාරේ මගේ එකකටත් 70 පාරේ නෑ. ඒක තමයි ආනන්ද පේපර්ස් වල තියෙන ලකුණු විදිය. එන විදිය. හරි? එතකොට මේ මම කියන්නේ ඒකයි ඔයගොල්ලෝ කුමරි අදිෂ්ඨානයක් තියාගන්න කොහොමද යනවාමයි මම වැඩ කරනවාමයි කියලා. මේ ඒක තමයි වැදගත්ම දේ. ඒ අදිෂ්ඨානය අනිත් ඒවා අදිෂ්ඨානය තියාගෙන ආයෙකට මේ වැඳ වැඳ ඉඳලා හරියන්නේ නැහැ. අදම ප්ලෑන් එකක් හදා ගන්න ඕනේ මම කොහොමද පහුගිය දේවල් අල්ලගන්නේ කියලා. මම මේ 13 වසර පටන් ගන්න ඉඳන් මේ පොඩ්ඩක් කතා කරලා අලුත් ළමයෙකු මෙතන ඉන්නේ. හරි? එතකොට ප්ලෑන් එකක් නැතුව නම් ගමන යන්න බෑ. නිකන් ඔහේ යන්නම් වාලේ ගිහිල්ලා කෙලවරක් කොහෙද ගන්න කියලා දැන ගියොත් කතර ගම නොදැන ගියොත් අතරමඟ තමයි වෙන්නේ. හරි? එහෙනම්
ප්ලෑන් එකක් තමයි වුනේ මම කොහොමද කවර් කරගන්නේ කියලා. මෙච්චර මිස් වෙලා තියෙන දේවල්. හරි. දැන් 25 ළමයින්ට මම දෙන්නේ වෙනම උපදෙස් ටිකක් මේ ටිකේ. මොකද ෆෝකස් කරලා වැඩ කරන්න කොහොමද කියලා. මොකද මේ වෙලාවේ කොහොමත් ඔක්කොම දේවල් උඩට දාගෙන යන්න බෑනේ. ෆෝකස් කරන්න ඕනේ කොහොමද කියලා. නමුත් ඕගොල්ලන්ට අවස්ථාවක් තියෙනවා මේ අවුරුද්ද ඇතුළත ඔක්කොම ටික හරියට කරගන්න. අවුරුද්දක් හොඳට මෙතන ඔයගොල්ලෝ පේනවා මට පෙන්වන්න බැරි 12 වසරේ තුන්වෙනි වාරේ ඉතින් ඒ වගේම තමයි ලකුණු. 12 වසරේ තුන්වෙනි වාරෙ වෙද්දී. හරි. ඒතකොට 13 වසරේ ඉඳන් තමයි මමත් හරියට වැඩ පටන් ගත්තේ. ඉතින් මට පුළුවන් වුණා 13 වසරේ මේ ওই කතාව එක්ක A level විභාගෙත් මගේ රිසල්ට් එක ආවේ මේ A1යි B2යි. හරි. එතකොට මේ බයෝ තමයි A1 අර පළවෙනි වාරේ ලකුණු 39ක් තිබ්බ සබ්ජෙක්ට් එක. නේද? එතකොට B2 කෙමිස්ට්‍රි ෆිසික්ස් දෙක මේ මම ඒ හින්දා බයෝ ගන්නන්න පටන් ගත්තා. ඉතින් මම සෙකන්ඩ් ෂයි කරා. මගේ පළවෙනි පාර මගේ රිසල්ට් එක තිබ්බේ මේක අනිත් එක මේ රිසල්ට් එකේ අංකයට වඩා ඔයගොල්ලෝ වැදගත් වෙන්නේ ඉසෙට් අගේ කියන එක තමයි. කියන්නේ A එකක්ද B එකක්ද සබ්ජෙක්ට් එකට ගන්න කියන එක නෙමෙයි වැදගත් වෙන්නේ. ඇයි ඒකට හේතුව? මොකද උදාහරණයක් විදිහට අපි ගමු A කියන අපි X කියලා ළමයෙක් ඉන්නවා. හරි අපිට X කියලා ළමයෙක් ඉන්නවා. Y කියලා ළමයෙක් ඉන්නවා. A කියන ළමයාගේ ලකුණු තියෙන්නේ දැන් මගේ ලකුණු විදිහට ගමුකෝ අපි 78ක් අපි ගමුකෝ 85ක් තියෙන එකකට අනිත් එකට තියෙනවා 74ක් අනිත් එකට තියෙනවා මේ 68ක් හරිද තව ළමයෙක් ඉන්නවා එයාට තියෙන්නේ 75යි 76යි 77යි හරි එතකොට මෙයාගෙන් y කියන ළමයාට A තුනක් තියෙනවා x කියන ළමයාට තියෙන්නේ A1යි B2යි මේ දෙකෙන් වැඩි මිසෙට් එක හම්බෙන්නේ කාටද මට මේ වයිට වඩා වැඩි සෙට් එකක් මෙයාට ගන්න පුළුවන් A1යි B2ක් තිබිලා මේ මේ A3 ගන්න ළමයි ගොඩක් කරලා මේ විදිහට ගන්න නැහැ මොකක් හරි සබ්ජෙක්ට් එක තව වැඩි වෙනවා මම කියන්නේ ඔයගොල්ලෝ කියන්නේ මේ තේරුම තමයි ගන්න ඕනේ දේ අකුර නෙමෙයි වැදගත් වෙන්නේ ඔයගොල්ලෝ සෙට් එක තමයි වැදගත් වෙන්නේ පළවෙනි දේ ඒ හින්දා ඔයාලට හිතන්නකෝ සබ්ජෙක්ට් තුනම හොඳට බෑ කාටවත් තුනම හොඳට පුළුවන් වෙන්නේ නැහැ ඒකත් මතක තියාගන්න හරි අදටත් මට කෙමිස්ට්‍රි වල මට සැකයි මට කියන්නේ කෙමිස්ට්‍රි මට එච්චර පුළුවන්කමක් තියෙන්නේ නැහැ ඔයගොල්ලෝ නමුත් දකින්න ඇති පළවෙනි වාරේ බලලා මට වැඩිම ලකුණු තියෙන 12 වසරේ කෙමිස්ට්‍රි 67ක් තිබ්බා ඒ පළවෙනි වාරේ කොහොමද කෙමිස්ට්‍රි කොහොමත් එහෙමනේ අරනේ ජේ.ජේ තොම්සන් නේ රදර්ෆර්ඩ් අනම්මනා ඒකල්ල කට්ටිය ඉන්නවා නේ ඒ වගේ පොඩි පොඩි දේවල් ටිකක් තියෙන්නේ කොහොම හරි ඒ 67ක් තියෙනවා හරි නමුත් ඕක ඇඩ්වාන්ස් වෙන්න පටන් ගත්තා වගේ තේරෙන්නේ කෙමිස්ට්‍රි මට නම් කෙමිස්ට්‍රි එකක් අමාරු වෙන්න ගත්තා හරි ඔය ෆිසිකල් පාර්ට් එක තමයි මට ගොඩක් අමාරුනේ ඕගනික් තමයි මට අමාරුම කැලේ කෙමිස්ට්‍රි වල තිබ්බා ඔයගොල්ලෝ තම කළ ඉවරද ඕගනික් නැත්නම් ඕගනික් තමයි ඇත්තටම ලේසිම කැලේ ඕගනික් හරියට කරගත්තොත් ළමයි ලකුණු ගොඩක් අතේ සහ පේපර් එක මාර වේගෙන් කරන් යන්න පුළුවන්. මොකද ඕගනික් ඔය දැන් රචනා ප්‍රශ්නයක් වුණත් රචනා ප්‍රශ්න පැය භාගයක් හම් වෙනවා නේද? ඕගනික් රචනා ප්‍රශ්නේ හරියටම දන්නවා නම් ඕගනික් කියන සබ්ජෙක්ට් එක රචනා ප්‍රශ්න 10න් ඉවර කරගන්න පුළුවන්. හරි? එතකොට එහෙනම් ඕගනික් කරගන්න කාලේ හොඳට කරගන්න එක මම කියන්නේ ඒක ඕගනික් නෙමෙයි මුළු කෙමිස්ට්‍රි කියන සබ්ජෙක්ට් එකම හොඳට කරගන්න. මේ හැම සබ්ජෙක්ට් එකේමත් හැමදේම හොඳට බෑ. ඒකත් ඕගොල්ලෝ තේරෙයි පස්සේ ඉස්සරහට යනකොට. හරි? සහ දැන් බයෝ කරන ළමයින්ට මේ ෆිසික්ස් කියන සබ්ජෙක්ට් එක අමාරු වෙනවා. කෙමිස්ට්‍රි වල ෆිසිකල් කියන පාර්ට් එක අමාරු වෙනවා. මොකද ගණන් තියෙන්නේ ඒ වගේ. බයෝ ළමයි ගොළු හැදලා තියෙන පාඩම් කරන්නනේ මේ වැඩ කරන්නේ ඔළුවට දාගන්නනේ අවබෝධ කරගෙන එහෙම යන්නනේ ඒ හින්දා ඉතින් ඒවට ඒතර වැඩි වෙලාවක් දෙන්න ෆිසිකල් ටික තේරෙන්නේ නැත්නම් තව කල් යනකම් ඉන්න එපා ඒ කාලෙම ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් හරි කරගෙන හදාගන්න හරි අන්තිම වෙනකම් ඉන්න එපා මම රිවිෂන් යනවා එහෙම කියලා හිතාගෙන ඉන්න එපා හරි ඒ දවස් ටිකේම කරගෙන යන්න මොකද එදා ඉඳන්ම ගණන් හදන්න ඕනේ ෆිසිකල් වගේ එකක් ගොඩ දාගන්න ගණන් ගොඩාක් හදන්න ඕනේ කෙමිස්ට්‍රි වල ෆිසිකල් ටික ගොඩ දාගන්න ඔයගොල්ලෝ ෆිසිකල් පටන් ගන්න තියෙනවා එන්තල්පි පාඩම ඉවරයි එන්තල්පි පාඩමයි තියෙන්නේ ෆිසිකල් පැත්තට මම දැන් වැඩිම ලකුණු ප්‍රමාණයක් හම්බෙන්නේ ඔකට ගන්නවා තියෙනවා ගුරුවරු කියලා තියෙනවා මම දැන් වැඩිම ලකුණු ටිකක් හම්බෙන්නේ ෆිසිකල් කොම්පොනන්ට් එකෙන් එහෙනම් ෆිසිකල් කියන එක අත්තර ගන්න එපා නමුත් මට දැන් A level රචනා පේපර් එකේ අපිට කෙමිස්ට්‍රි වල ප්‍රශ්න හතරක් තෝරගෙන කරන්නේ මේ මට ලියන්න පුළුවන් ළමයි රචනා ප්‍රශ්න තුනයි. මොකද මගේ ෆිසිකල් ගාන මට A level විභාගේ මම අනාගත්තා. ෆිසිකල් ගාන පැය භාගයක් තිස්සේ හදාගෙන යද්දී ඒ කියන්නේ පළවෙනි ප්‍රශ්නේ තමයි අපිට ෆිසිකල් ගාන හම්බෙන්නේ. මේ පළවෙනි ගාන කරගෙන යද්දී අතර මෙතක් යද්දී මට තේරෙනවා මම යන පාර වැරදි කියලා. මට ආපු කේන්ති දෙනවා ඒක. ඒ දෙකින් මගේ ජීවිතේ තීරණය කරන දවසනේ මේ පේපරේ. සෙකන්ඩ් ස්ටේජ් එකත් මම මගේ සෙකන්ඩ් ස්ටේජ් එක. ෆස්ට් ස්ටේජ් එකෙත් එහෙමයි කොහොමත්. සෙකන්ඩ් ස්ටේජ් එකේ මට ආපු කේන්ති මම කපලා දැම්ම තනියරකින් ගෙලින්ම පිටුවම. හරි දැන් ඔයගොල්ලෝ කවදාවත් එහෙම කරන්න යන්න එපා මොකද ඔයාලා ලියපු ස්ටෙප්ස් ටිකට හරි ලකුණු හම්බෙනවා මම දන්නේ නැහැ මං ගැන අනුකම්පා කරලා තිබ්බ ස්ටෙප්ස් ටිකට හරි ලකුණු දුන්නාද කියලා මට කොහොම හරි මම දන්නා ඒ ලකුණු ටික නැති වෙන chance එකක් තමයි තියෙන්නේ සම්පූර්ණයෙන්ම ඒ ප්‍රශ්නේ නෑ ඒතර මම ප්‍රශ්න තුනයි කරේ ඉතින් අර ඕගනික් ප්‍රශ්න තිබ්බ හින්දා මට වෙලාව විතර කරගන්න පුළුවන් වුණා ඉතින් ප්‍රශ්න දෙකක් හරි ලියන්න තව ඒ මම විනාඩි 10ක් ඕගනික් ගන්නටක් ගාලා කරගත්තා ඊට පස්සේ මම ඇවිල්ලා පොඩ්ඩක් මම කෙමිස්ට්‍රි මං ඇදී ක්ලාස් නැති සබ්ජෙක්ට් එකෙන් ලකුණු ගන්න විදිය මම හදාගෙන තිබ්බේ මම දන්නවා මේකේ කර්මාන්ත රසායනය කියලා කැලලක් තියෙනවා පරිසරයේ විද්‍යාවෙන් ප්‍රශ්නයක් එනවා ඉතින් පාඩම් කරගන්න දින ටිකක් නේද මම කරේ මොකද විභාගයේ අන්තිම මාසේ පහුගිය අවුරුදු 15ෙම තියෙන මම 2018 ලිව්වේ පහුගිය අවුරුදු 15ක් අරන් තිබ්බ කර්මාන්තයෙන් ආපු ප්‍රශ්න ටිකයි මේ පරිසරයේ කැලෙන් ආපු ප්‍රශ්න ටික ඔක්කොම කරලා ගියේ. ඉතින් මම ගේස් කරපු විදිහේ ප්‍රශ්නේ තමයි මගේ පේපරේට ආවේ. ඉතින් ඒකත් ලකුණු 154 කිට් වෙන ගන්න පුළුවන් වුණා එහෙනම්. තේරෙනවද? අන්න එහෙම කියන්නේ. අන්තිම තප්පරේ වෙනකම් මොකද කරන්න ඕනේ ඔයගොල්ලෝ? මොනවාම හරි ප්ලෑන් එකක් හදාගෙන වැඩ කරගන්නවා. හරි මම දන්නවා මට ෆිසිකල් ගන්න පොඩ්ඩක් අමාරු වෙනවා. එහෙනම් මම ඔප්ෂන්ස් ටික හදාගෙන ගියේ. ඒ වගේ. ඉතින් මම විභාගේ ලඟ වෙනකොට තව ඔයගොල්ලෝ ටිප්ස් ටිකක් දෙන්නම් කොහොමද විභාගෙට ලෑස්ති වෙන්නේ කියලා. ඒ ලෙවල් විභාගෙට කොහොමද ලකුණු ගන්න කියලා. මොකද ඒක ගත්තගෙන ඉන්නේ මම. හරි එහෙනම් අපි ඒවා වෙනම කතා කරමු දැන් දැනට අපි බයෝ ටික කොහොමද හොඳටම ගොඩ දාගන්නේ කියලා කියන්නේ යන්නම් ඉන්නම් වාලේ නෙමෙයි හරියට කරගන්නේ කොහොමද කියලා අපි කතා කරන්නේ යා හරි එහෙනම් ප්ලෑන් එකක් තියාගෙන කවර් කරගන්න ටික හරියට කවර් කරගන්න ඉනෝගනික් එකේමත් අමතක වෙනවා ටට්ටක් ගහලා ඉනෝගනික් කියලා ඉවර වුණාට පස්සේ ආයතනින් පස්සේ ඉවරයි කියලා අයින් කරලා දාන්න එපා නිතර සතියකට එක ඉනෝගනික් ප්‍රශ්න ගානවත් කරගෙන යන්න පාස් පේපර්ස් තියෙනවා ළමයි පාස් පේපර්ස් ඉවර වෙන්නේ නැහැ ඔයගොල්ලෝ 1980 ගණන් වල ඉඳන් මම දැන් පාස් පේපර්ස් ඇති පේසුරු වල එහෙම
හරි ඒ හින්දා අඩුම ප්‍රශ්න ඕන තරම් තියෙනවා. ඔයගොල්ලොන්ට තියෙන ප්ලෑන් එකක් හදාගෙන කාලය කල්පනාකරණය කරගන්න වැඩි තමයි තියෙන්නේ. හොඳටම කාලය ගැන කල්පනාකරණය කරන ළමයා තමයි දිනන්නේ මෙතන. මොකද මෙතන තියෙන හැම ළමයාම දක්ෂ බුද්ධිමත් ළමයි. හරි O level වලින් ඒ 7ක් 8ක් 9ක් ගත්ත ළමයි ඉන්නේ. හරි ඒතර අදක්ෂව නෙමෙයි ඉන්නේ. අනිත් ඒ කොහොමත් ඉපදිච්ච දවසේ මොලයක් තියෙනවා, මොලේ වර්ධනය වෙලා තියෙනවා නේ. ඔටිසම් ළමයි, ඩවුන් සින්ඩ්‍රෝම් ළමයි එහෙම අය බයෝ කරන්නේ නැහැ නේ. ඉන්ටෙලෙක්චුවල් ඩිසබිලිටිස් තියෙන ළමයින්ව දාන්නේ නැහැ බයෝ කරන්නේ. එතකොට ඉන්නේ බුද්ධිමත් ළමයි වැඩේ තියෙන්නේ. ඒක ඕගොල්ලෝ පාවිච්චි කරන විදිය, බුද්ධිය කොහොමද පාවිච්චි කරන විදිය සහ කාලය කල්පනා කරගෙන තමයි වැඩ ටික කරගන්නේ කොහොමද? සහ ඩිස්ට්‍රැක්ෂන් අඩු කරගන්නේ. බුද්ධි වැඩි වුණාම අපිට ප්‍රශ්න එනවනේ. ඩිස්ට්‍රැක්ෂන් අරකටත් ඔලු යනවා, මේකටත් ඔලු යනවා, අරකටත් ඔලු යනවානේ. එහෙමත් වෙනවනේ. ඩිස්ට්‍රැක්ෂන් අවම කරගෙන කාලය කල්පනා කරන එකගෙන බුද්ධිය පාවිච්චි කරන ළමයි තමයි මොකක් වෙන්නේ නේද? Tamanට ඕන දෙයට යන්නේ. හරි? ඒකත් මතක තියාගෙන ඉන්න අපි අඩු පාඩමට යන්න 13 වසර.